මේ වසර 200ක කාලය තුල සුදු අධිරාජ්‍යවාදීනුත් මේ වසර 75ක කාලය තුල මේ රටේ පාලකයෝ නොවිසඳපු ප්‍රශ්න කන්දරාව මේ කඳුකරේ ජනතාවගේ ප්‍රශ්න කන්දරාව ගත්තොත් අපි හිතනවා පිදුරු තලාගල කන්දට වැඩිය උසයි ඒ වගේ විශාල ප්‍රශ්න ගැටලු සමුදායක් විශේෂයෙන් මේ කඳුකරේ දමලි ජනතාවට උරුම කරලා දීලා තියෙනවා ඒක අනෙකුත් ජනතාවට අපි නෑ කියනව නෙවෙයි සිංහල මුස්ලිම් ජනතාවට නෑ කියනව නෙවෙයි හැබැයි අපි විශේෂම දකිනවා කඳුකරේ ජනතාවට දමලි ජනතාවට සුවිශේෂ ප්‍රශ්න කරනවකට අදත් මුහුණ දෙන්න සිද්ධ මම සිංහල කෙනෙක් හැටියට සිංහල භාෂාව කතා කරන කෙනෙක් හැටියට මයම්මිනේ කෙනෙක් හැටියට මේ වතුකරේ ජනතාව කුඩා කාලේ අපි අඳුරගත්තේ රේඩියෝ එකේ සිංදුවකින් චිත්‍රා සෝමපාල කියන ගායිකාවක් විසින් කිව්වා උඩ රට කඳුකර සිරියා පරදන රූපර මූණ ඔබේ රතගිලි දිගුකර මදහස නංවන තේදළු නිලන රඳේ ඔය පළවෙනි ගීතේ කොටස උඩරට ඉන්නවා මේ කඳුකරේ ඉන්නවා කඳුකරේ සිරියාව පරදන රූමත් කාන්තාවෝ ඉන්නවා ඒ කට්ටියගේ රතු පාට ඇඟිලි සිහිනිදු සිරිදු ඇඟිලි දිගු කරලා තේදළු නිලනවා තේදළු නිලන රඳේ අපේ මනසේ චිත්‍රය ඇඳේ ආන්ියේ වගේ සතුටෙන් ජීවත් වෙන බොහොම මනස්කාන්ත පරිසරයක ජීවත් වෙන රූමත් කොටසක් තමයි මේ වතු කරේ ඉන්නේ ඊළඟට මේ ගීතේම කියනවා රටපණ ධන්වන ජාතිය සුරකින ජාතික ධනය අපේ අපි ණය ගැති වෙමු සුකොමල දෑතට තේදළු නෙලන ළඳේ මේ රටට පණ ගෙන්නන කට්ටිය ඉන්නේ මේ කඳුකර. රට පණ ගන්න. ජාතිය සුරකින කට්ටිය තමයි මේ කඳුකරේ ඉන්නේ. ජාතියට ධනෙ ගේන කට්ටිය තමයි මේ කඳුකරේ ඉන්නේ. ඩොලර් උපදෝන ප්‍රධාන අපි ඉස්කෝලේ යන කාලේ ඉගෙන ගත්තේ තේ පොල් රබර් අපනයනය කරනවා. එතන ජාතියට ඩොලර් ගේන ජනතාව ඉන්නේ මේ කඳුකරේ. ඒ තමයි රටම ණය ගැති මේ කඳුකරේ ඉන්න ජනතාවට කියලා ඔය ගීතේ කිව්වා ඒ ගීතේ පුංචි කාලේ එහෙම ඇහුවට අපි මේ දේශපාලනයල මේ වතුකරේ ජනතාවත් එක්ක කඳුකරේ ජනතාවත් එක්ක ජීවත් වෙනකොට ඒ ගීතේ සාහිත්‍යමය කොටස් පැත්තක දාලා බැලුවොත් මේ රතගිනි දිගු කරලා සීනු දෑත්වලින් තේදළු නෙලනවා කියලා කිව්වට මෙතන තේදළු නෙලපු අම්මලාගේ දෑත් අරගෙන බැලුවොත් පැලිලා තේ කහටවලින් ඩල්ලේ කහටවලින් මේවිලා රැලි වැටිලා තුවාල වෙච්ච දැන් අපිට අඳුර ගන්න පුළුවන් මේ ගීතේ ඇත්ත කොටස් ටිකක් තියෙනවා මොකක්ද රට පණ ගැන්වුවා ජාතිය ස්ට්‍රැක්කා ජාතියට ධනිය හොයලා දුන්නා මේ රටේ දැන් ඩොලර් ගේන පාරවල් කීපයක් තියෙනවා සංචාරක ව්‍යාපාරේ ඇඟලුම් වලින් ගෘහ සේවෙන් විදේශගත ශ්‍රමිකෝ ගේනවා හැබැයි ලංකා ඉතිහාසෙම ගණනය කරලා බැලුවොත් මේ වසර 200ක වගේ ඉතිහාසෙ ගණනය කරලා බැලුවොත් මොන ශේෂ්ඨෙන්ද වැඩියෙන්ම විදේශ විනිමය ලංකාවට ගෙනාවි කියලා බැලුවොත් ඒ ගෙනාවු ශේෂ්ඨය තමයි මේ තේ කර්මාව. එන මේ ජාතිය සුරදුපු කණ්ඩායමක් තමයි. ජාතියේ ධනය ගෙනපු කණ්ඩායමක් තමයි මේ ඉන්නේ. ඒකත් පිළිගන්නවා. මේකේ මේ කොටස තමයි අපිට පිළිගන්න ඕන කියන කොටස මොකක්ද? අපි ණය ගැති වෙමු. අපි ණය ගැති වෙමු. සුකොමල දෑතක තේදළු නිලන ළඟ මේරටේ මේ කර්මාන්තයේ වෙන විහෙස මහන්ති වෙච්චයිට අපි හිතන මේරටේ පාලකෝ ණයයි මේ රටක් හැටියට අපි ණයයි තාම ඔබේ ප්‍රශ්න ටික මේ සමාජෙට විසඳ ගන්න බැරි වුණා